ජීවිතේ කොහොමද කරගෙන. එකන උදාහරණ කෙනෙක් කියනවා නම් දැන් මේ ප්‍රශ්නය දිහා අපි අපි මෙහෙම ගත්තොත් දැන් ජ්‍යොතිෂය හැම වෙලාවෙම චක්‍රීය කාලයක් බලන්නේ. මේ රත්නක චරිතයේ ස්ක්‍රිප්ට් එකේ තියෙන්නේ සයිමන් කියන නම. මම හිතන ඔබගේ ටෙලිනාට්‍ය අතරින් සින්තටික් සිහින කියන ටෙලිනාට්‍යයේ තියෙන ඉතාම වැදගත් තේමාවක් තමයි. ඒ කියන්නේ ඒ ටෙලිනාට්‍යයේ තියෙන මෙන්න මෙහෙම මේ සංවාදයක් ඩයලොග් එකක් තියෙනවා. ඒ තමයි වෘත්තියක් දිගේ ගමන් කරන කෙනාට එකම දේ යලි යලි පේනවා. ඒක භීතියට කාරණාවක් කියන එක. මේක ඉතාම වැදගත් පැත්තකින් අපිට නිර්වචනය කරන්න පුළුවන්. මෙන්න මෙහෙම දැන් මේ මේ ටෙලිනාට්‍ය ගොඩක් මම ඇත්තටම අධ්‍යයනය කරපු ටෙලිනාට්‍යය. මම ඒ ගැන අඩුවෙන් ලිව්වට මම ඒක ගොඩක් බැලුවා වාර කීපයක්. මට ඒක බැලුවම තමයි තේරුනේ මේ දැන් ඔබත් අහලා ඇති මේ දැන් අපිට හිතන එකක් තමයි අපේ ජීවිතේ ගත වෙන්නේ ඔල්ලෝසු කාලයක් ඇතුලේ කියලා. අපිට අනුභූතිකව හිතෙන්නේ 1980 ඔහොම ඔහොම දැන් මේක සරණේ කාල දිගේ ගමන් කරනවා කියලා. නමුත් අපිට ෆිලොසොෆිකලි බැලුවම අපේ ජීවිතේ ඇත්ත වශයෙන්ම එකම සිදුවීමක් වටේ තමයි කරකෙන්නේ. ඒ කියන්නේ සරලවකුවත් වක්‍රව. දැන් මේ මොහොත වුණත් අපි ගත්තොත් අපේ ජීවිතේ කොහොමද කරකෙන්නේ. ඒ කියන්නේ උදාහරණ කෙනෙක් කියනවා නම් දැන් මේ ප්‍රශ්නය දිහා අපි අපි මෙහෙම ගත්තොත් දැන් ජ්‍යොතිෂය හැම වෙලාවෙම චක්‍රීය කාලයක් බලන්නේ. මේ ආයි පටන් ගත්ත විදිහට ආයි තරු ගමන් කරන. එතකොට මේ දැන් මේ මේ ටෙලිනාට්‍ය තුල තියෙනවා ඔන්න ඔය චක්‍රීය කාලය. කියන්නේ පටන් ගත්ත සම්බන්ධතා කියන එක මිනිස් සම්බන්ධතා පටන් ගත්ත දරින් ඉවර වෙනවා. ආයි පටන් ගන්නවා ආයි ඉවර වෙනවා එතනින්ම කියන එක. දැන් මේක කොහොමද දැන් සින්තටික් සිනදී ආයි බැලුවොත් ඔබ කොහොමද මේක ගැන අදහස් දක්වන්නේ? දැන් මේ අර ඔබ කලින් අහපු ප්‍රශ්නෙකට තිබ්බා මේ කියන්නේ නිර්මාණයකට තියෙන సౌందර්යයට වඩා මේ థియరిటికల్ පැත්ත බලනවා කියලා. ඔව්. ඒකට වඩා මේ කියන්නේ මේකේ මේ මේ කියන්නේ මේ సౌందර්යය වඩා හොඳින් මේ කෙනෙකුට මතු කරගන්න පුළුවන් ලක්ෂණ මේ තේරිය තියෙනවා. ඒකම අර මේ කලින් සඳහන් කරපු මේ ගමේ ඇතුලේ තියෙන මේ ප්‍රශ්න ටික එහෙමම එළියට එනවා. මේ සම්බන්ධකම් වල තියෙන මේ දේ ඒකම මේ ඒ කියන්නේ ඒක ඔබ කියන්නේ මේ වගේ එකක්ද? ඒ කියන්නේ දැන් මේ ටෙලිය බලනකොට මෙහෙම කිව්වොත් ඒ කියන්නේ දැන් මේක දැන් මං කිව්ව එකක් තමයි මේක අයයි බලනවා කියන්නේ. බලන්න හිතෙනවා සහ බලලත් තියෙනවා. මං ඒක බලාගෙන යනකොට කීප පාර මම ඒක සාමාන්‍ය 6 මාසයකට සැරයක් විතර බලලා තියෙනවා. බලන මට මමත් කල්පනා කරේ අයි බලන්න කියලා. ඒ කිසි තේරුමකුත් නැහැ. හැබැයි ඒකේ බලන්නේ ඒකේ drive එකක් තියෙනවා. ඒ drive එක තමයි අර අර තියෙන මේ දැන් අපි හිතනවානේ දැන් සමීප ඥාතීන්ගේ සම්බන්ධකම් ගුරුවරු සහ ශිෂ්‍යාවන් අතර දැන් මේකෙන් මේක තමයි enjoyment එක. ඒ කියන්නේ දැන් අපි ගොඩක් hard work එකක නිර්වචනය කරන්න නෙවෙයි අර්ථකථනය කරන්න. නමුත් මේක මේ ටෙලිනාට්‍ය අර්ථකථනයේ බිඳ වැටෙනවා. ඇත්තටම අපිට තේරෙනවා අපි අර enjoyment එකට ආයෙයි බලන්නේ කියලා. ඒක තමයි aesthetic එක. ඒ කියන්නේ ඔබ කියන්නේ. ඔව් ඒක තමයි. ඒ කියන්නේ ඒ ඒකම මේ අර මේ විශ්වවිද්‍යාලයට ඇවිල්ලා ටවුන් එකේ තියෙන විශ්වවිද්‍යාලයට ඇවිල්ලා ඒ ඒ ඒගොල්ලෝ ආපහු ගමට ට්‍රිප් එකක් වගේ යනවා. මේ ට්‍රිප් එකක් යනවා. ඇත්තම කියනවනේ ට්‍රිප් එකක් කියන්නේ. මේ ට්‍රිප් එකක් ගියාම ගමේ තියෙන සම්බන්ධකම් වල ස්වරූපය ඒගොල්ලෝ දකිනවා. සමහර කට්ටිය එක්කෙනෙක් මේ ඒකට මේ ගමේ මුල් බැස ගන්නවා. හරි. මම මහේ කියන්නේ අනිත් චරිතේ ඒ එහාටත් නැතිව මෙහාටත් නැතිව උහි ඉන්නවා. අර මේ මහාචාර්ය මේ වරයා කියන කෙනා මේ කියන්නේ ඒකට මේ මොනවාද මේ නම් නැහැ. ඉතින් ඔබට අපි ස්ක්‍රිප්ට් එක ලියන කිව්වේ මනුරත්නගේ චරිතයේ ස්ක්‍රිප්ට් එකේ තියෙන්නේ සයිමන් කියන නම තියෙනවා. සයිමන් කියන නම ආවේ අර සයිමන් නවගත්තේකම මේ අරගෙන තමයි. ඉතින් ඒකෙන් ආවේ. ඉතින් ඒ වගේ මේ මොකද මේ චරිතයේ අපිට හැම වෙලාවම මේ මොකක් හරි විශේෂ කරුණු නෙමෙයි කතා කරන්නේ. කතා කරන්නේ අන්න ඒකයි. ඔව්. ඒ කියන්නේ මේ
වෙන එන්ජොයිමන්ට් එකක් ගන්න එක. ඒක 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 තුල එයා ලබනවා මේ විඳනය. විඳනයක් හරි. ඒ ඒ විඳනය තමයි ඒක තියෙන්නේ. ඒ කියන්නේ ඒ ඒක මේ මන් දන්නේ ඒ කියන්නේ ඒක තමයි මේ මේ නෑ ඕකේ ඕකේ තියනවා නේද මෙන්න මෙහෙම එකක්. ඔව්. දැන් ඔය ටෙලි නාට්‍ය අර අර්ථ කියන්නේ ගොඩාක් අය තමන්ගේ නිර්මාණ කරන්නේ අර්ථයකටනේ. ඔව්. මට ඉතින් දැන් ඔබේ සාමාන්‍ය කෘති ගොඩක් ගත්තමත් ඒක තියෙනවා. ඔව්. දැන් ඒව තියෙන්නේ අර්ථයක් නැතිකම. ඔව්. ඒක එහෙම නම් තියෙන එන්ජොයිමන්ට් එක. ඒ කියන්නේ අවිඥානික වින්දනය. ඔව්. ඒක ඇවිල්ලා අපිට එලියට ඇවිල්ලා කියන්න බෑ. දැන් මේ මේ සින්තටික්. ඔව්. මේකයි කියන්නේ කියලා. ඔව් නරඹලා මට දැනෙච්ච එකක් තමයි. ඔව්. දැන් මමත් කොච්චර ආසාද ඒ වගේ මේ දේවල් වලට කියනවා. නමුත් මට ඇවිල්ලා එළිය කියන්න බෑ ඒක. ඔව් ඒක තමයි. ඔකනේ පොයින්ට් එක. ඒක තමයි. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒ ගම විඳිනවා විවිධ කෝණවලින්. හරි. ඒ විඳීම ඇතුලේ ඒ කියන්නේ මේ එන්ජොයිමන්ට් එකක් තමයි. ඒ කියන්නේ මේ අපබ්‍රංශ සිද්ධ වෙනවා අර මේ ලකු ගහනවා ඔක්කොම මේ ගමේ තියෙන මේ හර චාර ධර්මත් එක්ක මේ ගැටෙමින් තමයි ඒක මේ ඒ විනෝදේ ලබන්නේ. ඔව්. හැබැයි ඔබ විශ්වාස කරනවද දැන් ඡන්ද ක්‍රමේ ගත්තම අපේ රටේ. ඔව්. දැන් ඔය වින්දනේ දැන් ගමේ මිනිස්සු ඡන්දේ පාවිච්චි කරනකොට සහ බුද්ධිමතුන් ඡන්දේ පාවිච්චි කරනකොට මේ දැන් අපිට කිව්වේ නැති වුණාට හැමෝම ඔබ විඳිනවනේ. ඔබ ඔය පෙන්නන දේ ගමේ. ඔව්. ඕක තියාගන්න බැරිද? ඕක තියාගන්න වෙන්න බැරිද? දිගින් දිගටම එකතන අපි පල් වෙන්නේ. ඔව් වෙන්න පුළුවන්. ඔය අතලක ගොඩ ලොකු අතලකන්නේ. ඔව්. ඒ කියන්නේ මොකද ලංකා විශ්වවිද්‍යාලවල ගුරුවරු ගොඩක් ගත්තොත් ඒ ඔය පන්තියෙන් එන අය. ඔව්. ඔය සමාජ පසුබිම. ඇත්තට ඒගොල්ලෝ උගන්වනවට වඩා ඔය වගේ ඒවෙන් ගන්න අතල් එකත් එක්ක තමයි මම හිතන්නේ. වෙන්න පුළුවන්. ඔව්. ඒක මොකද මේ නිර්මාණයේ ඒ පැත්ත මම හිතන්නේ ඒ సౌందර්ය මානිය ඒ වෙලාව මතුන්නේ නේ. මතුන්නේ. ඔව්. ඔව්. ඒ කියන්නේ දැන් මේ ටෙලි නාට්‍ය විකාශනය වීමේ මේ ප්‍රශ්නයක් දෙකේලා ඒ අරුණාම ඉතින් මේ ඒක මතු කරගන්න තිබ්බා ඉතින් කියන්නේ